අපි කෝට්ටේ රාජධානිය ගැන කතා කරමු 1415 සිට 1521 දක්වා කාල පරිච්ඡේදය තුල හොඳයි එතකොට අපි කතා කරාපු දෙක සිද්ධියක් දම්පල යුගයේදී යාපනයේ ආර චක්‍රවර්තීගේ හමුදාව දම්පල රාජධානියට බලපෑම් කළා एगोलो एकदास तुंसिया हैते दी थामन हैता वेनो वेना कोटा हैता वेनो विते पुत्तलमसीते पाना दूरे एकदास तुंसिया हैता वेना कोटा में यापन में पालक यो पुत्तलमें दला पाना दूरो दक्कुआ लंका वे वेरला तीरे आपत करके ना इतिहास ඒ වගේම තිරෙන් ඒ වරායන් වලින් බදු ගත්තා මේගොල්ලෝ මේ යාපනයේ පාලකයෝ අර චක්‍රවර්තී වරු ඊට පස්සේ මේ ගම්පලෝගේ අපිට හම්බෙනවා කැපී පේන ප්‍රභු පවුල් දෙකක් අපි කතා කරා එකක් තමයි සේනා ලංකා අධිකාර සිරිරත්නගේ පවුල අනික අලකේශ්වර පවුල මෙන්න මේ අලකේශ්වර නිශ්ශංක අලකේශ්වර अलकेश्वर हदपू कोट्टे बलकटु राजधानी बावट पत्कर अवसान काले चीन आक्रमण चीने युम्लो अधिराज्यागे चिन्हो सेनपतिया युम्लो अधिराज्यागे चिन्हो सेनपतिया लंकाव आक्रमण करा राइगम आक्रमण करा ये मैंने कोट राइगम पालने के लिए अलकेश्वर पाउल तो वो दानों में आक्रमण के हेतु एक दस साल से पहले में युम्लो लंकाव चिन्हो लंकाव टेनो अलकेश्वर हम अलकेश्वर पूजा करो देवालय अलकेश्वर युद्ध अलकेश्वर अलगारे अलुपालकम अलुपालक अलुपालक भिक्षु इलाट कौदमे रजतुमागे मौदे मौपियो
ताता दय महालयन अम्मा सुनेत्रा देवी ऐसा कोट है मैं दय महालयन सहा सुनेत्रा देवी के मैं दारुवा राइगम बाले ने बात करना हार्षिय दुलाव दे पराक्रम भाविदी दे इतुमा हम तो तकराने एकदा सार्षिय पहाड़ वर्षी एकदा सार्षिय पहाड़ वर्षी दी अरे निश्चांक अलगेश भादपु बालक उठो है कोटे बालक उठो है राजधानी करके ना अभिषेक लाभना कोटे बालक उठो मितमाय कोटे राजधानी आरंभे सिद्धुनु आकारे ऐसा कुछ है जब पहले एक कारण आकुं कोटे राजधानी के आरंभ को पार किया हाय वैनी पराक्रम हो रहे तुम्हार राजधानी श्रेष्ठम पालकया बलवत् एक कौद में हायवेनी पराक्रम बाहु राजतुमा इतुमा तुमाय कोटे राजधानी श्रेष्ठम पालकया उने लोकु सेवा करावे तुमा होंद उगत पालिवरे उगत एक बुद्धिमते रटे नायकया वेनकोट ए रटेट सौभाग्य उदा वेनवा मितुमाट पुलुवन उना सौभाग्य उदाकरण मैं तुम्हारे पहला काल है ना आरंभ होना है एकदा सार से पहला उपलब्ध दान है तुम्हारे कोटे राजधानी पीतो वाला अभिषेक लाभुआ कोटे राजधानी यहाँ वो पहला काल आरंभ होना एकदा सार से पहला है एकदा सार से हैक्टर हाथर दाखवा वासर पनास देखा ये तुम्हारे कोटे पहला के आवश्यक काटे तो करा लंका එකක් තමයි ලංකාව මේක ලොකු දෙයක් ලොකු සේවයක් ලංකාව එක්සේසත් කරනවා අපි ඉතිහාසයේ කියවෙන ආකාරයට අවසාන වතාවට ලංකාව එක්සේසත් කළ පාලකයා මෙන්න මේ 6 වෙනි පරාක්‍රමබාහු රජතුමා බලමු අපි එක්කලේ කොහොමද මේ වෙනකොට පුතේ රාජ්‍යම් කීපයක් ලංකාවේ තිබ්බා राजधानी लंका उदर प्रदेश पालने यटते पालने मतलब कोहमत में क्या एक्सेप्ट करें मेहमत या कला या कि हितिया उड़ी का तावत किया ना तीनों मैं तुम्हारे हितिया खोलो तुना कितिया इस साल मेरे का ताव किया ना ये तुम्हारे लामाई ने खोलो ने अब इतनी पढ़ाने का मुझको दुए तमा हिती दुए तमा ही अभी कहते हैं कि यार मैं आते माल कुमार या हम तो नाम ना बोल लो सापु माल और एक पुत्र सापु माल अरे देख के ना अम्बुलुगल
අවගෙන කිරියා මේ දිනරටම වල අය ප්‍රසිද්ධයි ගොඩක් එයා තමයි රාහුල මේ තුන් දෙනාම හදාගත් දරුවෝ राहुल अग्रधान्य साहित्य करवामे राहुल श्री राहुल सपुमाल कुमार दक्ष सेनपतिया राजधानियापने राजधानिया महानूर प्रदेश प्रादेशिक पालक अभी सामंत महानोर प्रदेश राज्य दिनम राज्य कर ज्योतिय सिटु මේ ජෝතිය සිටුගේ කරල්ල අම්බුදුගල කුමාරයා යවලා මර්ධනය කරනවා පරාද කරනවා පරාද කරලා උදරට කෝට්ටේ රාජධානි යටතේ පාලනය වෙන්න සලස්වනවා එතකොට ලංකාවේ විශාල ප්‍රදේශයක් කෝට්ටේ රාජ්‍යයට යටත් ඊළඟට තව කොටසක් තුනයි එනවා වන්නි රාජ්‍යය लंकावे दकुनु दिशावट अभी लंकावे निरित दिग तेत्कलापेत रजराट जनता संक्रमणे उना भिक्षु महंसेला सामान्य जनता प्रभुवरु संक्रमणे उना समहर मिनिस्सु इल नेतु हितिया एकुल्लांगे बिहुना वनगत कुडा राजधानी गुल हदागत्ता वनगत कुडा राजधानी अब ये वाले किन्वा वन्नी राज्य मैं तुम्हें काल वेनु कोटा वन्नी राज्य दहा अटक तुम दिखला देनो मैं वन्नी राज्य पालने कर पुआये प्रधान राजधानी मध्य राजधानी बलवत्ट शक्तिमत्वस्तावल मे वन नायको ये मध्यम राजेट अवनतव पक्षपातीव तमन पालने अरगन गिया अटे प्रधान राजधानी दुर्बल अवस्था नायक वन आरवर स्वाधीन पालने आक्रमण कला पक्षपाती वन नायक वार्षिक දකුම්පනම් අරගෙන රටේ මහරජු බහැදකින්ද එන්නෝනේ ත්‍යාගි භෝග අරගෙන දකුම්පනම් ත්‍යාගි භෝග අරගෙන රටේ මහරජු දකින්ද එනවා හම්බෙන්න එනවා ඇවිල්ලා තමන්ගේ පක්ෂපාතීත්වය පළ කරලා යනවා එහිමයි පාලනෝනේ ඒතොර මේ රජතුමා මේ වන්නේ නායකයන් අවනත කරගත්තා ඒ අනුව කෝට්ටේ රාජධානී කොහොමද තුමාට දෙක පාලනය වෙන්නේ ඊට පස්සේ මහනුවර ප්‍රදේශය यापने में समस्त तुमा तमंगे अनसकट नतुकर गत्ता ए अनु तुमा लंकाव एक्सेसत करा थवत्यक्तमाई
අපිට නිරන්තරයෙන් දකින්නවන්න හම්බෙන්නේ අපේ රට විදේශ ආක්‍රමණයන්ට නතු වුණා. ගොඩාක් වෙලාවට ඉන්දියාව ලංකාවට ඇවිල්ලා පහර දීලා මහ බරපතල හානි සිද්ධ කරා. අපිට නිරන්තරයෙන් අහන්න හම්බෙන අන්න ඒ වගේ සිද්ධි. 11ක් ඉන්නෝ පාලකයෝ. 11ක් පාලකයෝ. බොහොම සල්පයක් ඉන්නෝ පාලකයෝ. ලංකාවේ බලපරාක්‍රමය ලංකාවෙන් ඔබට අරන් ගියා. දුකවස්තාවක් අපේ කුඩා මේ රට ලෝකෙට බලපෑම් කරා. අපේ බලපරාක්‍රමය පෙන්නුවා අපි ඉන්දියාවට. මෙතුමාගේ කාලෙක මෙතුමා ඉන්දියාවේ ඉන්දියාවේ විජයනගර අධිරාජ්‍ය තොටුපළක් ආක්‍රමණය කරා. විජයනගර අධිරාජ්‍ය සමහර විට මේ ගැන පොඩ්ඩක් ඔබ අහලා ඇති දන්නවා ඇති ඔය මොකද්ද කතාවක් යනවා මේ මං හිතන දෙරණ වෙන්න ඕන මේ පණ්ඩිත රාම උන්වගේ ඔය මේ වෙන රටකට කියවෙනවා මේක තොටුපළක් ආක්‍රමණය කරා ඒ අනුව මෙතුමා ලංකාවේ බලපරාක්‍රමයේ ලංකාවෙන් ඔබට අරන් ගියපු නායකයෙක් තවත් එහෙමයි ඉන්නකල මම ඔයාලට කිව්වා පළමුවන පරාක්‍රම රජතුමා මහා පරකුම්බා එතුමාත් ලංකාවේ බලපරාක්‍රමය ලංකාවෙන් එහාට අරන් ගිය නායකයෙක් බුරුමය ආක්‍රමණය කළා පාණ්ඩ්‍ය ආක්‍රමණයක් සිද්ධ කළා එතුමා දක්ෂ නායකයෙක් ඊට කලින් අපිට හම්බ වෙන අනුරාධපුර යුගයේ තවත් වෙන පාලකයෙක් ඒ තමයි දෙවන සේන රජතුමා එතුමාත් ඉන්දියාව ආක්‍රමණය කරපු නායකයෙක් මට මතක විදියට පාණ්ඩ්‍ය ආක්‍රමණය එතුමා පල්ලව ආක්‍රමණය එතුමා කරලා තියෙනවා ගජබාර එතුමා මේ වගේ කොහොම 11ක් පාලකයෝ ලංකාවේ බලපරාක්‍රමය ලෝකෙට පෙන්නවා ඒ පාලකයන්ගේ ගොන්නට අහු වෙනවා මෙන්න මේ කෝට්ටේ රාජධානියේ 6 වෙනි පරාක්‍රම බාහු රජතුමා ඊළඟට එතුමා හොඳ උගතෙක් පඬිවරයෙක් අධ්‍යාපනික සහ සාහිත්‍යමය වශයෙන් ලොකු දියුණුවක් රටේ ඇති කරන්නත් එතුමා කටයුතු කළා එහෙන් බලනකොට මෙතුමා හොඳ පාලකයෙක් කෝට්ටේ රාජධානියේ ආර්ථික වශයෙන් සමෘද්ධිමත් කරනවා කෝට්ටේ යටතේ ලංකාවේ සෙසත් කරනවා ලංකාවේ බලපරාක්‍රමය ලංකාවෙන් ඔබට ඉස්මතු කරලා පෙන්නනවා එවැනි වටිනාකම් ගණනාවක් එතුමා තුළ දකින්න හම්බුණා එතකොට මෙතුමාගේ පාලකල අවසන් වුණා 1467 අවුරුදු ඊට පස්සේ එතුමා නම් කරා නම් කළ තිබුණා එතුමාගේ උරුමකාරය නම් කළේ කවුද මුණුබුරා උලකොටේ දේවිය අපි දම්පලෝගේදී කතා කරා විශේෂ ලක්ෂණයක් එතමයි රාජ උරුමය ලැබුණේ මව් පාර්ශවයේ බලවත් වීමෙන් මාමගෙන් බෑනට රාජ උරුමය හම්බුණා තවත් අපිට හම්බ වෙන දුර්ලභ අවස්ථාවන් සීයාගෙන් මුණුමුරාට රාජ උරුම ලැබුණ අවස්ථාව අපිට ගොඩක් දකින්න හම්බ වෙන්නේ කෝට්ටේ යුගයේ තමයි මේ කෝට්ටේ යුගයේ ආරම්භක පාලකයා වුණු මේ 6 වෙනි පරාක්‍රම රජතුමා තමන්ගේ අනුප්‍රාප්තික වශයෙන් පත්ක දෙය නම් කරේ කවුද එතුමාගේ මුණුමුරා උලකොඩේ දේවගේ පුතා එයා තමයි ජයබාහු ජයබාහු තමයි ඊළඟ පාලකයා වෙන්නේ ජයබාහුට හැබැයි වැඩි කාලයක් රට පාලකන හම්බුනේ නැහැ මේක ගොඩක් විරුද්ධ වුණා යාපනය හිටපු සත්මල් කුමාරයා එයා යාපනය ඇතෑරලා ආව කෝට්ටේට මේ ප්‍රශ්නේ සඳහන් ජයබාහු මේ ආක්‍රමණයක් කරා සපුමල් ජයබාහු මරුණා ඊට පස්සේ සපුමල් රජ වුණා කෝට්ටේ රාජධානි සපුමල් සපුමල්ගේ රාජ නාමය තමයි 6 වෙනි බුවනික බාහු 6 වෙනි බුවනික බාහු සපුමල් රජ වුණා අපි මේ ටික ලියාගෙන එතනින් එහාට ටික කතා කරමු හරි අපූරු කතා තියෙනවා මේ රාහුල සම්බන්ධයෙන් එහෙම ඔගොල්ලෝ අහලා තිබෙන මෙහෙම කවියක් මාවැනි බිලින්දා වර වර ළඟට කැම්දා දුක සැප කිමන්දා
අසන නිරින්දෝ වෙන කොයින්ද මේක රාහුල මේ කවිය කියනකොට අවුරුදු 6යි වයස හිතා ගන්න වයස අවුරුදු 6ක ළමයෙක්ගේ කවි හැකියාව දැන් වෙනකොට මේක ලේ බැංකුව හොරකම් කරන් තියනවා මා වැනි බිලින්දා මරුවා යයිද කැන්දා අනේ ඒ හින්දා දෙන්න ලේ බිඳු මාම නැන්දා ලේ බැංකුව මේ කොපි කරලා එයාල හදාගත්තා කවියක් කමක් නැහැ ඒකට ඒක හොඳ කවියක් ලෝකේ වටිනාම බැංකුව අනේ ලේ බැංකුවනේ හොඳම බැංකුව හොඳයි අපි මේක ලියාගෙන ඊට ටික කතා කරමු ලියන මාතෘකාව කෝට්ටේ රාජධානිය 1415 සිට 1521 දක්වා Yeah. ගම්පොළ යුගයේදී නිශ්ශංක අලකේශ්වර නිශ්ශංක අලකේශ්වර ගම්පොළ යුගයේදී නිශ්ශංක අලකේශ්වර ආර්ය චක්‍රවර්තීගේ හමුදා පළවා හැරීම සඳහා කෝට්ටේ ප්‍රදේශයේ බලකොටුවක් ඉදිකලේ හයවන පරාක්‍රම බාහු රජු මෙම බලකොටුව රාජධානී කරගෙන එක්දහස් හාරසිය පහළොවේදී අභිෂේක ලැබීය මෙම රජුගේ පියා ජයමහා ලෑන නමැත්තෙකි
මව මව සුනේත්‍රා දේවියයි මව සුනේත්‍රා දේවියයි වීදාගම හිමි ස්ථවිරයන්ගේ සහයෙන් වීදාගම ස්ථවිරයන්ගේ සහයෙන් වීදාගම ස්ථවිරයන්ගේ සහයෙන් අංග මහත්තයා වීදාගම ස්ථවරයන්ගේ සහයෙන් 1412 දී 1000 ස්ථවරයන් කියන්නේ මොකක්ද සර්? උදේ හාමුදුරුවෝ වීදාගම ස්ථවරයන්ගේ සහයෙන් 1412 දී රයිගම බලයටපත් වේ. රයිගම බලයට පත් විය. එක්දහස් හාරසිය පහළවේදී අගනුවර ලෙස කෝට්ටි තෝරාගෙන අගනුවර ලෙස කෝට්ටේ තෝරාගෙන එක්දා සාරසිය 67 දක්වා වසර 52ක් රජකම් කළේය. වසර 52ක් රජකම් කළේය. මෙතුමා කෝට්ටේ රාජධානී ආරම්භක පාලකයා මෙන්ම ශ්‍රේෂ්ඨම පාලකයාද විය. අනුමාතුකමක් ලියන්න. 6 වන පරාක්‍රමබාහු රජුගේ සේවාවන්
අපි එක ලියා ගමු ලංකාව එක්සෙසත් කිරීම ලංකාව එක්සෙසත් කිරීම ඒ යටතේ අපි ලියා ගමු අවසන් වතාවත ලංකාව අවසන් වතාවත ලංකාව එක්සෙසත් කළේ එක්සෙසත් කළේ කෝට්ටේ රාජධානිය යටතේ කෝට්ටේ රාජධානිය යටතේ හයවන පරාක්‍රම බාහු රජතුමාය පොළොන්නරුව රාජධානිය පොළොන්නරුව රාජධානිය බිඳ වැටීමෙන් පසු පොළොන්නරුව රාජධානිය බිඳ වැටීමෙන් පසු ලංකාවේ උතුරු ප්‍රදේශය මුල් කරගෙන ලංකාවේ උතුරු ප්‍රදේශය මුල් කරගෙන යාපනය නම් ප්‍රාදේශීය රාජධානිය බිහිවිය ආර්ය චක්‍රවර්තී නම් රාජ පරම්පරාවක් ආර්ය චක්‍රවර්තී නම් රාජ පරම්පරාවක් එහි පාලනය මෙහෙවිය එහි පාලනය මෙහෙවිය මෙතුමා තම පුතෙක වූ සපුමල් කුමරු යටතේ සේනාවක් යවා ආර්ය චක්‍රවර්තී පළවර ආර්ය චක්‍රවර්තී පළවර